චී. මට වඳින්න එපානේ, තාත්තට වඳින්න. කොල්ලට සොරි වෙනවනේ. මාමණ්ඩිය අඳුර ගන්න පළවෙනි දවසේම හරි ජිල්බරියක් වෙන්නයි යන්නේ. ඈඳි ගන්න පුතේ. මෙයා තමයි තාත්තේ මං අර කිව්ව කෙනා. හලෝ මාමේ. හතරවරම් දෙයියන්ගේ අනුභවයෙන් මං ඉතින් අද ආවේ. බණ අහලා මල් තියලා පිරිත් පැන් චූට්ටක් වත්. බොනවද? දුව දෙන්න කලින් විස්තර දැනගන්න එපා. පුතා බොනවද? අරක්කු මේ අරක්කු බොන්නේ නෑ. බොන්නේ නෑ. චුට්ටක් හරි බොනවනේ. බොන්නේ නෑ කිව්වට මේ ඉඳලා හිටලා සොට් එකක් දෙකක් දානවා. සොට් එකක් දෙකක් නෙවෙයිනේ. සොට් මේ පහක් හයක්. පහක් හයක් විතර ඉතින් ඔය බල්ලට මචං කියන ගානට වගේ. වැටෙන්නම් බොනවනේ ඔය. බොනවා. කූරුවේ කූරුවේ. එතකොට දුම එහෙමත් දානවනේ. දුම නෑ. දුම නෑ, දුම නෑ. එකෙදි පහෙන් එකක් ගහනවනේ. බොනකොට එකක් වගේ. ස්ට්‍රෙස් වෙනකොට එකක් වගේ. යාළුවෙක් සෙට් වුණාම එකක් වගේ. ඩේලි උදේ හවස ගහනවනේ. ඔව්. මෙන්න මටම ගැලපෙන බෑනා. කොල්ලෝ වුණාම අඩියක් පුඩියක් ගහලා ඉන්න එපා. අනිත් එක මට මේ තනියෙන්ම ගහලා එපා වෙලා තියෙනවා. මාමණ්ඩි බෑනයි තකට තක. අයියෝ මං කරගත්ත මෝඩකම. සූත්‍යමත් ගන්නවනේ. 10 කෑල්ලේ ගන්නෙ. 10 කෑල්ලෙන් දෙකක් එතු හැකි. ඕන්නම් කෝල් එකක් දෙන්න. හොඳයි හොඳයි පුතේ. ගාලා කරලා ඉන්න කොල්ලෙක්ට ගහන කරන මාමණ්ඩියෙක් හම්බෙන එකනේ ආදරේ මිහිර කියන්නේ. මේ දෙන්න එකතු වෙලා බේබද්ද වෙන්න හැදුවොත් එහෙම දෙන්නාම දානවා ගෙදරින් එළියට. උඹලගේ අම්මත් ඔහොමනේ කිව්වේ පුතේ. මට දැන් තනියක් නෑ. විට එහෙම කනවද පුතේ? විට කන්න හිටගෙන පුවක් කෑල්ලක් නෑ. යකෝ මේ උඹට දීලා තියෙන්නේ දුක ඇති පුවක් නේ..